MBB වීඩියෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවලව සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුතින්ම වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට අරගෙන ආවේ ගෙදරදීම සක්කාලි සෝස් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සඳහා මම තක්කාලි ග්‍රෑම් 250, විනාගිරි තේ මේස හැන්දක්, ඉඟුරු සුදු ලුණු කොටලා තේ හැඳි භාගයක්, ලුණු අවශ්‍ය පරිදි, ගම්මිරිස් තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැන්දක්, සීනි මේස හැන්දක් යොදාගත්තා. ඉස්සෙල්ලාම අපි තක්කාලි ටික හොඳින් තම්බා ගන්න ඕනේ. අපිට පුළුවන් තක්කාලි තම්බද්දී තක්කාලි වතුරේ දාලා තම්බ ගන්නත්. එහෙම නැත්නම් අපිට ස්ට්‍රීම් කරන්න පුළුවන්. මම ස්ට්‍රීම් කරනවා තක්කාලි ගෙඩි ටික. ඉතින් තක්කාලි ස්ට්‍රීම් කරලා තම්බ ගන්න එක ලේසියි. එතකොට අපිට ඉක්මනින් තක්කාලි ටික ලිපෙන් අයින් කරලා පොතු අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕනනම් වහන්න වැහුවේ නැහැ කියලා ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. හරි ඉතින් ඔයාලට දැන් පේනවා මේ තක්කාලි ගෙඩි පැලිලා හොඳට දැම්බිලා තියෙනවා කියලා. ඉතින් අපි මේ ටික මේ විදිහට වෙනම අයින් කරගන්නවා අපේ ස්ටීමර් එකෙන්. ඉතින් අපේ තක්කාලි ගෙඩි ටික හොඳට නිමුණට පස්සේ මේ විදිහට අපි තක්කාලි ගෙඩි වල පොතු ටික අරගන්න ඕනේ. ඉතින් අපි සුද්ධ කරගත්ත පොතු අරගත්ත තක්කාලි ගෙඩි ටික මේ විදිහට බ්ලෙන්ඩරේට දාලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් අපි බ්ලෙන්ඩර් කරගත්ත තක්කාලි ටික මේ විදිහට පෙරා ගන්නවා හොඳින්. ඉතින් අපි තක්කාලි ටික හොඳින් මේ විදිහට පෙරා ගන්නවා. පෙරා ගත්තට පස්සේ මේ විදිහට අපිට ඇට ටික අයින් කරගන්න පුළුවන් වෙනවා. මේ විදිහට පෙරාගත්ත අපේ තක්කාලි ටිකට අපි ගත්ත සීනි, විනාගිරි, මිරිස් කුඩු, ලුණු ස්වල්පයක්, ගම්මිරිස් කුඩු, අපි එකතු කරගත්ත සුදු ලුණු ඉඟුරු කොටාගෙන හදා ගන්නවා මේ වගේ පොට්ටනියක්. ඒක තමයි අපි මේකට එකතු කරන්නේ. ඊට පස්සේ හොඳින් මේ විදිහට කවලම් කරනවා මේක හොඳට උක්කු වෙනකම්.
හොඳට කලවම් ගන්න ඕනි නැත්නම් හැම වෙලේම බලන්න ඕනි මේක අඩියල්ලන්න පුළුවන්. අපි මේ කලවම් ගන්නේ ලිපේ තියෙන උක්කු වෙනකම් විතරයි. හරිද අපි දැන් මේක උක්කු වෙනකම් කලවම් කරගත්තා. ඔයාලට පේනවා දැන් මේක උක්කු වෙලා තියෙනවා. ඉතින් දැන් අපි මේක බෝතල් වලට දාගන්න ඕනි. බෝතල් වලට දාන්න කලින් අපි මේක හොඳින් නිවෙනකම් තියන්න ඕනි. නිමුණට පස්සේ තමයි බෝතල් වලට අසුරන්නේ. ඉතින් දැන් අපේ සෝස් එක හොඳට නිවිලා තියෙනවා. ඉතින් අපිට දැන් පුළුවන් මේ විදිහට දාගන්න. හරි ඉතින් අපේ සෝස් එක දැන් අපි හදාගෙන ඉවරයි. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකේ රස බලන්න. ඉතින් මේක මාස 3ක් වගේ කාලයක් අපිට පුළුවන් කාල තබා ගන්න. මේ වගේ සෝස් වලටත් ගෙදරදී හදන්න පුළුවන්. මම මේකේ රෙසිපි එක වලට මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. මොනවාරි දෙයක් දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ළඟදීම හමු වෙමු.